සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ YouTube නාලිකාව හා සම්බන්ධ වී සිටින ඔයාලා සියලු දෙනාටම. එසේනම් වෙනදා වගේම අදත් අපි ඔබට ගෙන එනවා ස්වයං රැකියා අවස්ථාවක් පිළිබඳව. මේ ස්වයං රැකියා අවස්ථාව තමයි ලිපි කවර නිෂ්පාදන ස්වයං රැකියා අවස්ථාව. ෆාමසි කවර ස්වයං රැකියා අවස්ථාව. මේ කියන්නා වූ දෙකම ලිපි කවර හා ෆාමසි කවර දෙකම ඔයාලට නිවසේදීම කරන්න පුළුවන් ස්වයං රැකියා දෙකක්. ඒ වගේම තමයි ඔයා රැකියාවක් කරනවා නම් රැකියාවට අමතරව වෙනත් ආදායමක් උපයන්න කැමති නම් ඔයාලට පුළුවන් මේ ලිපි කවර ෆාමසි කවර අලෙවි කරලා මේ නිෂ්පාදනය කරලා වෙළඳ පොළට දාලා ඔයාලට වැඩි ලාභයක් උපයන්න පුළුවන්. ඒ වගේම තමයි කියන්න ඕන ඔයා රැකියාවක නිරත වෙන්නේ නැත්නම් ඔයා ගෘහණියක් නම් ඔයාටත් පුළුවන් මේ ස්වයං රැකියා අවස්ථාවට එකතු වෙලා ඔයාලගම කියලා ආදායමක් උපයන්න. ඒ වගේම ඔයාලගම කියලා ස්වයං රැකියා ව්‍යාපාරයක් ආරම්භ කරන්න. ඔයාලා දන්නවා දැනට රෝහල් වල ඒ වගේම පෞද්ගලික බෙහෙත් දෙන ස්ථානවල ඔයාලා දන්නවා ලිපි කවරවල තමයි ඔයාලට බෙහෙත් දාලා දෙන්නේ. ඒ වගේම ෆාමසි කවරවල තමයි ඔයාලට බෙහෙත් දාලා දෙන්නේ. ඒ වගේම තමයි මේ ෆාමසි කවර හදන එක ඉතාමත් සුළු දෙයක්. ලොකු වියදමක් දරන්න ඕනෙත් නෑ, ලොකු පිරිවැයක් දරන්න ඕනෙත් නෑ. ඒ වගේම ලොකු මහන්සියක් වෙන්න ඕනෙත් නෑ. ඔයාලට පුළුවන් පාර්ට් ටයිම් ෆුල් ටයිම් දෙකටම මේ ව්‍යාපාරය කරන්න හැකියාවක් තියෙනවා. ඔයාලට පුළුවන් අඟල් 12 8 කවර හදන්න, ඒ වගේම අඟල් 9 6 කවර හදන්න, අඟල් 9 4 කවර හදන්න, අඟල් 6 4 කවර හදන්න ඔයාලට පුළුවන්. මේ එක එක සයිස් වලින් මම කියපු එක එක සයිස් වලින් ඔයාලට කවර හදන්න පුළුවන්. ඒ එකකට ඒ වෙන් වෙන් වශයෙන් වෙන වෙනම මිල සඳහන් කරලා තියෙනවා. එතකොට 12 8 කවර 1000කට රුපියල් 8800ක් ගෙවනවා කියලා තියෙනවා. ඒ වගේම 9 6 කවර වලට කවර 1000කට රුපියල් 6000ක් ගෙවනවා කියලා තියෙනවා. ඒ වගේම 9 4 කවර 1000කට රුපියල් 3700ක් ගෙවනවා කියලා තියෙනවා. ඒ වගේම 6 4 කවර 1000කට රුපියල් 1500ක් ගෙවනවා කියලා මේ ආයතනය සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ ආයතනය විසින් කවර සෑදීමට අවශ්‍ය කඩදාසි ඇතුළු මේ සියලුම අමුද්‍රව්‍ය මේ ආයතනය විසින්ම ඔබට ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අත්පිට මුදලකට මේ කවර මේ අමුද්‍රව්‍ය සියල්ලම ඔබට ලබා දෙනවා කියලා මේ ආයතනය සඳහන් කරලා තියෙනවා. ඔයාලටත් පුළුවන් ලොකු මහන්සියක් දරන්න නැතුව මේ කවර නිෂ්පාදනය කරලා වෙළඳ පොළට අලෙවි කරන්න වගේම මේ ආයතනයට නැවත ලබා දෙන්න ඔයාලට හැකියාවක් තියෙනවා. වෙළඳ පොළට ලබා දෙනවා කිව්වම ඔයාලට පුළුවන් තොග වශයෙන් හෝ සිල්ලර වශයෙන් ඔයාලගේ නගරයේ තියෙන ෆාමසි වලට, ඒ වගේම බෙහෙත් දෙන ස්ථාන වලට මේ කවර අලෙවි කරලා ඔයාලට පුළුවන් විශාල ලාභයක් උපයන්න. අද වන විට මේ කවර වලට විශාල ඉල්ලුමක් පවතිනවා. ඒ වගේම වෙළඳ පොළේ මේ කවර හිඟයකුත් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේම කියලා නිෂ්පාදනයක් ආරම්භ කරලා වෙළඳ පොළ ජය ගන්න ඔයාලට හැකියාවක් තියෙනවා. අපි මේ වීඩියෝ යන අතරතුරදී මේ ආයතනයේ දුරකථන අංක ඔයාලට ලබා දෙන්නම්. ඔයාලට පුළුවන් මේ දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් තබලා මේ ව්‍යාපාරය ස්වයං රැකියා අවස්ථාව කරන ආකාරය සියලුම විස්තර සහිතව දැනගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕන කාගේවත් යටතේ වැඩ කරන්නේ නැතුව තමන්ගේම කියලා ස්වයං රැකියාවක් ආරම්භ කරන්න ඉන්න කාන්තාවන්ට, ගෘහණියන්ට, පාසල් හැර ගිය ඕනෑම කෙනෙක්ට මේ ස්වයං රැකියාව ආරම්භ කරන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම රැකියා සීමිතයි කියලා මේ ආයතනය සඳහන් කරලා තියෙනවා. මේ ආයතනයත් එක්කම එකතු වෙලා ඔයාලට වැඩ කරන්න තියෙනවා නම් ඔයාලගේ මහන්සියට ඉතා වටිනාකමක්, ඉතා විශාල වටිනාකමක් මේ ආයතනය ලබා දෙනවා කියලා මේ අවස්ථාවේදී කියනවා. මම නැවතත් කිව්වොත් කඩදාසි කවර ලිපි කවර නිෂ්පාදනය තමයි අද ස්වයං රැකියා අවස්ථාව. ඒ වගේම මේ ස්වයං රැකියා අවස්ථාවට කවර වර්ග 4කින් ඔයාලට නිෂ්පාදනය කරලා මේ ආයතනයට ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඒ කවර ගැන සඳහන් කරොත් කවර 12 8 කවර 1000කට රුපියල් 8800ක් ගෙවනවා කියලා තියෙනවා. ඒ වගේම 9 6 කවර 1000කට රුපියල් 6000ක් ගෙවනවා. 9 4 කවර 1000කට රුපියල් 3700ක් ගෙවනවා. ඒ වගේම 6 4 කවර 1000කට රුපියල් 1500ක් ගෙවනවා. ඔයාලට පුළුවන් මේ ආයතනය හා එකතු වෙලා අත්පිට මුදලට මේ අමුද්‍රව්‍ය සියල්ලම ලබාගෙන එම ආයතනයටම ඔයාලගේ සියලුම නිෂ්පාදන ලබා දීමේ හැකියාවක් ඔයාලට තියෙනවා. ඒ වගේම මේ ආයතනය ඔයාලගේ සියලුම නිෂ්පාදන මිලදී ගැනීමක් සිදු කරනවා කියලා සඳහන් කරනවා.. පාර්ට් ටයිම් ජොබ් එකක් ෆුල් ටයිම් ජොබ් එකක් හොයන සියලු දෙනාටම ලිපි කවර නිෂ්පාදනය, ෆාමසි කවර නිෂ්පාදනය ස්වයං රැකියාවක් විදියට කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම දැන් එම ආයතනයේ WhatsApp number එක ඔයාලට ලබා දෙන්නම්. ලියා ගන්න 075 47 15 503. මේ කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න කියලා මේ ආයතනය සඳහන් කරනවා. ඒ වගේම ආයතනය පිළිබඳ විස්තර, මේ පැකේජය පිළිබඳ විස්තර සියලු දේම ලබා ගන්න පුළුවන් ඔයාලට මේ නම්බර් එකට WhatsApp පණිවිඩයක් ලැබුවොත්. එසේනම් රැකියාවක් කරන නොකරන ඔයාලා සියලු දෙනාටම පුළුවන් ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම මේ ස්වයං රැකියා අවස්ථාවට සම්බන්ධ වෙලා ඔයාලගේම කියලා ව්‍යාපාරයක් ආරම්භ කරන්නත් ඔයාලටම කියලා යම්කිසි ආදායමක් ලබා ගන්නත් හැකියාව අවස්ථාව තියෙනවා කියලා මේ අවස්ථාවේ සඳහන් කරනවා. ඒ වගේම තමයි ලිපි කවර ෆාමසි කවර නිෂ්පාදනයෙන් විශාල ආදායමක් ලබා ගැනීමේ හැකියාවක් ඔයාලට තියෙනවා කියලත් සඳහන් කරන්න කැමතියි. මේ ස්වයං රැකියාව හා එකතු වුණොත් ඔයාලට ඔයාලගේ ජීවිතය ජය ගන්න පුළුවන් ඉතා ඉක්මනින්ම. විශේෂයෙන්ම කියන්න ඕන අපි මෙවැනිම ස්වයං රැකියා අවස්ථාවන් පිළිබඳව වීඩියෝ ඔබට නිරන්තරයෙන්ම ගෙන එනවා. එහෙනම් අපේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා ආරාධනා කරනවා. ඔයාලට අපි දාන වීඩියෝ එසැනින් ඔයාගේ දුරකථනයට ලබා ගන්න බෙල් ඕල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න කියලා ආරාධනා කරනවා. එසේම ඔයාලගේ යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි මෙවැනිම වීඩියෝවක් සමගින් නැවත හමු වෙන්නම්. ස්තුතියි, සුබ දවසක්..